තෙරුවන් සරණයි ආයිබවන්. දහම් පාසල කෙටි සටහන් 8 ශ්‍රේණිය දෙවනි පාඩම. පිරිවෙන දහම් පාසල අපේ YouTube නාලිකාව ඔස්සේ ඔබට මෙම සත්කාරය සිදු කරනු ලබන්නේ. අපගේ නාලිකාව සමග සම්බන්ධ වෙලා සියලුම ශ්‍රේණිවලට අදාළ කෙටි සටහන් මේ ආකාරයෙන් හදාරන්නට හැකියාව තිබෙනවා. විභාගයේ සමත් වෙන්නට එවැගේම දහම් කාරණාවන් පහසුවෙන් මතක තබා ගන්නට පාඩම් කර ගන්නටත් ඔබට මේ සාකච්ඡාවන් වැදගත් වේවි. දහම් පාසල් කෙටි සටහන් 8 ශ්‍රේණිය දෙවැනි පාඩම. බුදුගුණ හැඳින බුත්සරණ යා යුතු. බුදුගුණ දැනගෙන තමයි අපි බුද්ධ රත්නේ සරණ යන්නට ඕන. බුත්සරණ කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේ සරණ යෑම. එහෙනම් බුදුගුණ හැඳින බුදුගුණ ඉස්සෙල්ලාම අපි හඳුනා ගන්නට ඕන. හඳුනාගෙන තමයි ඊට පස්සේ අපි බුදු සරණ යන්නට ඕන. බුද්ධං සරණං ගච්ඡාමි විදිහට ප්‍රකාශ කරමින් අපි බුදුන් සරණ යන්නට ඕන. බුදුගුණ වල තේරුම් අර්ථ තේරුම් අරගෙන අවබෝධ කරගෙන පළවෙනි අංකය අපගේ ශාස්ත්‍රෝ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කළ කාලයේ කොච්චරක්ද පාඩමේ මුලින්ම සඳහන් වෙන දහම් කාරණාවනුත් වැදගත් නිසායි අපි මේ විදිහට සාකච්ඡා කරන්නේ. 45 වසක් අවුරුදු 45 මහා කරුණාවෙන් ලෝකයේ දෙසා ලෝකයේ දේශ බලමින් දහම් දේශනා කරලා ලෝක සත්වයාට පිහිට වුණා ධර්මය අවබෝධ කරවන්නට යෙදුණා. අවුරුදු 45ක් චත්තමානවක නම් කුමාරයා උපත ලැබපු නුවර සේතවිය නුවර. ඉතින් චත්තමානවක කියන මේ කුමාරයා බුද්ධ ධම්ම සංඝ කියන තුනුරුවන් ගුණ මෙනෙහි කරමින් ක්‍රියා කරපු නිසා අවසානයේදී සොර කණ්ඩායමක් විසින් මරා දැමුවත් දෙව්ලොව ඉපදෙන්නට භාග්‍ය උදා කරගත්ත කෙනෙක්. ඔහු ගැන මුලින්ම සඳහන් වෙනවා. ඉතින් චත්තමානවක හිටපු නගරයේ තමයි සේතවිය කියන නුවර. චත්තමානවක සිප්සතර හදාලේ පොක්කරසාති බමුණු පණිවරයාගෙන්. පොක්කරසාති කියලා ප්‍රසිද්ධ ප්‍රකට බමුණු පණිවරයෙක් හිටියා. මේ බමුණු පණිවරයාගෙන් තමයි චත්තමානවක අධ්‍යාපනය ලැබුවේ. එහෙම අධ්‍යාපනය ලැබලා ඉවර වෙලා ගුරු පඳුරු අරගෙන යන්නට දෙමව්පියන් මුණ ගැහෙන්නට එන වෙලාවේදී මුදල් අරගෙන නැවත වතාවක් ගුරුවරයා මුණ ගැහෙන්නට යන වෙලාවේදී තමයි හොර කණ්ඩායමට අහු වුණේ. අහුවෙලා ඝාතනය කළේ. චත්තමානවක මව්පියන් වෙතට ගියේ ගුරු පඳුරු රැගෙන යලි ගුරු ගෙදරට යන අදහසින්. නැවත වතාවක් ගුරු පඳුරු ගුරුවරයාට ඉගැන්වාට පඳුරු ලබා දෙන්නට ඕනේ. අන්නේ පඳුරු අරගෙන තමයි අරගෙන යන්නට තමයි චත්තමානවක නිවසට පැමිණුනේ. බුදුරජාණන් වහන්සේ චත්තමානවකට කියා දුන් තෙරුවන් ගුණ ඇතුළත් ගාථා චත්තමානවක ගාථා කියලා කියනවා. ඉතින් ගුරු පඳුරුත් අරගෙන නැවත වතාවක් ගුරුවරයා සමීපයට යන අතරතුරදී තමයි සොර කණ්ඩායමකට අහුවෙලා ඝාතනය වෙන්නට හිටියේ. ඉතින් මහා කරුණාවෙන් ලෝකේ දිහා බලනකොට එදා බුදුරජාණන් වහන්සේ දැක්කේ චත්තමානවක සොර කණ්ඩායමක් විසින් ඝාතනය කරන බව දැනගන්නවා. මග ඔහු ගමන් කරන මගට පෙරමගට බුදුරජාණන් වහන්සේ වැඩම කරලා ගහක් යට වැඩ ඉඳලා මෙන්න මේ ගාථා තමයි චත්තමානවක ගාථා විදියට කියලා දුන්නේ. තෙරුවන් ගුණ ඇතුළත් වෙන්නේ අපිත් පාසල් නිමා වෙලා දහම් පාසල් නිමා වෙලා යනකොට හැමදාමත් මේ චත්තමානවක ගාථා තමයි ප්‍රකාශයට පත් කරලා සජ්ජායනා කරලා ගමන් කරන්නේ. යෝ වද තං පවරෝ මනුජේසු. සමහර අය වැරදියට තමයි මේ ගාථාවන් කියන්නේ. යෝ වද තං පවරෝ මනුජේසු සක්‍ය මුනි භගවා කත කිච්චෝ පාරගතෝ බල විරිය සමංගී තං සුගතං සරණත්තමුපේමි සරණත්තමුපේමි. ඒ විදිහටයි කියන්නට ඕන. රාග විරාග මනේජ මසෝකං ධම්ම මසංකත මප්පටිකූලං මధుර මිමං පඟුනං සුවිභත්තං ධම්ම මිමං සරණත්තමුපේමි. යත්තච්ච දින්න මහප්පල මාහු චතුසු සුචීසු පුරිස යුගේසු අට්ටච පුග්ගල ධම්ම දසාතේ
සංඝමිමං සරණත්ත මුපේමි. ඒ විදිහටයි නිවැරදිව කියන්නට ඕන සහ පාඩම් කරගන්නට ඕන. චත්තමානවක අත තිබූ කහවණු සුරුන් විසින් රැගෙන චත්තමානවක ඝාතනය කළා. අතේ තිබුණු කහවණු ගුරුවරයාට ගුරු පඳුරු විදිහට දෙන්නට අරගෙන ගියපු පඳුරු අරගෙන සල්ලි අරගෙන චත්තමානවක ඝාතනය කළා. තෙරුවන් ගුණ සිහි කරමින් මිය ගිය චත්තමානවක ගිහිල්ලා ඉපදුනේ කොහෙද? දිව්‍ය ලෝකේ. හොඳයි. පළමු රත්නය මොකක්ද? බුද්ධ රත්නය. දෙවැනි රත්නේ ධර්ම රත්නේ. තුන්වෙනි රත්නේ සංඝ රත්නේ. බුද්ධ රත්නේ, ධර්ම රත්නේ, සංඝ රත්නේ, ත්‍රිවිධ රත්නේ. බුදුගුණ අලංකාරයේ රචනා කරන ලද වේදාගම මහාමෛත්‍රී හාමුදුරුව බුදුගුණ කවියෙන් ලස්සනට රචනා කරලා තියෙනවා. ඉතින් මේ බුදුගුණ අලංකාරයේ තියෙන කවි කිහිපයකුත් ඇසුරින් තමයි අපි මේ පාඩමේදී බුදුගුණ හඳුනා ගන්නට යන්නේ. බුදුගුණ දැනගෙනනේ බුදු සරණ යන්නට කියලා පාඩමේ කියන්නේ. එහෙමනම් අපි බලමු වේදාගම මහාමෛත්‍රී හාමුදුරුව බුදුගුණ අලංකාරයේ දක්වලා තියෙන විදිහට. බව කතරින් නෙතර ලනුයෙන් සතන් හැමවර තිලෝගුරු මුනිවර වීය සත්තා නමින් පුවතර. බව කතරින් එතර සත්වයාව භවයේ නැමති කාන්තාරයෙන් එතර කරවන නිසා ලනුයෙන් සතන් හැමවර තිලෝගුරු මුනිවර වීය සත්තා නමින් පුවතර සත්තා කියලා හඳුන්වනවා. මෙම කවියට අනුව සත්වයන් සසර කතරින් හැම කල්හිම එතර කරන බැවින් තිලෝගුරු භාග්‍යවතුන් වහන්සේ සත්තා කියලා කියනවා. සත්වයාව භවයේ නැමති කාන්තාරයෙන් එතර කරවන නිසා, එතර කරවන මාර්ගයේ පෙන්වන ගුරුවරයා නිසා බුදුරජාණන් වහන්සේ සත්තා කියලා හඳුන්වනවා. සත්තා යන්නේ තේරුම අනුශාසනා කරන කෙනා, අනුශාසකයා, ගුරුවරයා, මඟ පෙන්වන්නා කියන අදහස් තියෙනවා. බුදුරජාණන් වහන්සේ දෙවියන්ට මිනිසුන්ට ගුරුවරයෙකු වන නිසා සත්තා දේව මනුස්සානං කියලා හඳුන්වනවා. බුදුරජාණන් වහන්සේ දෙවියන් සහ මිනිසුන් කියන හැමෝටම ගුරුවරයා නිසා සත්තා දේව මනුස්සානං යනුවෙන් හඳුන්වනවා. බුදුරජාණන් වහන්සේ තම ශ්‍රාවකයන් වහන්සේලාට කරුණු අවබෝධ කරලනු පිණිස යොදාගත් දේශනා ක්‍රම හා සිද්ධි. බුදුරජාණන් වහන්සේ තමන්ගේ ශ්‍රාවකයන් වහන්සේලාට විවිධාකාරයෙන් තමයි ධර්මය අවබෝධ කරවලා තියෙන්නේ. මොකද එක එක අයගේ අවබෝධ ශක්තිය වෙනස්, එක එක අයගේ අත්දැකීම් වෙනස්, එක එක අයගේ පිං බලය වෙනස්. ඒ විදිහට විවිධතා තිබුණා. ඒ නිසා එක එක ක්‍රම පාවිච්චි කරන්න සිද්ධ වුණා. ඒ විදිහට පාවිච්චි කරපු ක්‍රම කිහිපයක් බලමු. චුල්ලපන්තක තෙරුන් වහන්සේට පිරිසිදු රෙදි කැබැල්ලක් අතට ලබා දී පිරිමැදීමට සැලැස්වීමෙන් තමයි ධර්මය අවබෝධ කරවන්නට යෙදුණේ. රාහුල තෙරුන් වහන්සේට මුහුණ බලන කණ්ණාඩියක් සහ කුඩා බඳුනක් උපමාවට ගනිමින් දහම් දෙසීමට කටයුතු කරනවා. කුඩා දිය බඳුනක් උපමා කරගෙන සහ මුහුණ බලන කණ්ණාඩියක් උපමා කරගෙන තමයි රාහුල තෙරුන් වහන්සේට ධර්මය අවබෝධ කරවන්නට යෙදුනේ. කිසා ගෝතමියට කිසිවකු නොමල ගෙදරකින් අබමිටක් ගෙන ඒමට ප්‍රකාශ කරමින් ධර්ම අවබෝධය ඇති කරවන්නට යෙදුනා. කසී භාරද්වාජ බමුණාට බිත්තරවි, වර්ෂා ජලය, වියගහ, නගුලාදී යොදා ගනිමින් ධර්මය අවබෝධ කරවන්නට බුදුරජාණන් වහන්සේ ක්‍රියා කළා. සත්තා බුදුගුණයෙන් ශිෂ්‍ය ජීවිතයට ඇතුළත් කරගන්නට පුළුවන් ගුණාංග මොනවාද? මෛත්‍රී සහගත බව, කරුණා සහගත බව, ඉවසීම, ආදර්ශ සම්පන්න බව, පරහිතකාමී බව, සෑම විෂයක් පිළිබඳවම ඇති සැබෑ දැනුම, බුද්ධිමත් බව කියන ගුණයන් සත්තා දේවමනුස්සානං කියන බුදුගුණයෙන් ලබා දෙන ශිෂ්‍ය ජීවිතයට ඇතුළත් කරගන්නට පුළුවන් ගුණාංග. බුද්ධ ගුණය. බුද්ධ කියන බුදුගුණය. සිවුසස් සියනැනින් දැන දැන් වීය කුළුණින් දුරලයි අනුවනින් ඒ බුදු නම් වීය ගුණ පමණින්. ඉහත සඳහන් කළ කවියට අනුව එම බුදුගුණයට අදාළ කරුණු තුනක් තියෙනවා. තම නුවණින් චතුරාර්ය සත්‍ය අවබෝධ කර ගැනීම සිවුසස් සියනැනින්. සිවුසස් කියලා කියන්නේ චතුරාර්ය සත්‍ය. සිවුසස් කරුණාවෙන් යුතුව අන් අයට අවබෝධ කරවීම දැන දැන්වීය කුළුණින්. දැන දැන්වීය කුළුණින් කියලා කියන්නේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන කරුණාවෙන් අනිත් අයටත් දේශනා කරපු නිසා.
අනුවන කමින් සත්වයන් මුදාලීම දුරලයි අනුවනින් සත්වයන්ගේ අනුවන කම දුරු කරන නිසා තමයි බුදුරජාණන් වහන්සේ බුද්ධ කියලා හඳුන්වන්නේ. තමන්ගේ නුවණින් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න නිසා අවබෝධ කර ගන්නා වූ චතුරාර්ය සත්‍ය අනිත් අයට අවබෝධ කරවන නිසා කරුණාවෙන් යුතුව අනුවන කමින් සත්වයන් මුදා ගන්නා නිසා බුදුරජාණන් වහන්සේ බුද්ධ යනුවෙන් හඳුන්වනවා. බුද්ධ ගුණය තුළින් ශිෂ්‍ය ජීවිතයට අදාළ කරගත හැකි ආදර්ශ මොනවාද? ස්ථීර අධිෂ්ඨානයකින් යුක්තව ක්‍රියා කරන්නේ නම් තම අපේක්ෂාවන් සපුරාගත හැකි බව කියවෙනවා. ස්ථීර අධිෂ්ඨානයකින් යුක්තව ක්‍රියා කළ යුතුයි. එවගේම අවබෝධය ඇති කරගත යුතුයි. ඇති කරගන්න අවබෝධය තුළින් අනිත් අයටත් උදව් උපකාර කළ යුතුයි. එවගේම අනිත් අයගේත් නොදැනුවත්කම් ඒ වගේ තියෙනවා නම් අපි ඒවා නැති කරගන්නට උදව් කරන්නට ඕන. බුද්ධ යන්නේ දෙවන කරුණ වන්නේ තමන් වහන්සේ ලබාගත් දැනුම අන් අය සමග බෙදා හදා ගැනීම. තමන් වහන්සේ ලබාගත් දැනුම අනිත් අයත් එක්ක බෙදා හදාගත්තා. කරුණාවෙන් අනිත් අයට දේශනා කළා, පැහැදිලි කරලා දුන්නා. බුදුරජාණන් වහන්සේට සමකාලීනියන් වූ මහාන බ්‍රාහ්මණයන්, ශ්‍රමණ බ්‍රාහ්මණයන්, මහාන පඹුණන්, සෝනදණ්ඩ, චංකී, සකුලුදායි මේ වගේ අයට බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කරලා ධර්මය අවබෝධ කරගන්නට උදව් කරන්නට යෙදුණා. ඉතින් එහෙමනම් බුදුරජාණන් වහන්සේ අවබෝධ කරගත් ධර්මය අනිත් අයට අවබෝධ කරගන්නට කරුණාවෙන් දේශනා කළා තියෙනවා. ඔවුන් බුදුන් වහන්සේ ඇගයුමට ලක් කළේ බුද්ධ යන ගුණේ නිසායි. සෝනදණ්ඩ, චංකී, සකුලුදායි කියන මේ හැමෝම බුදුරජාණන් වහන්සේව ඇගයීමට ලක් කරපු පිරිසක්. බුදුරජාණන් වහන්සේගේ ගුණ අගය කරපු පිරිසක්. හොඳයි. අපද බුද්ධ යන ගුණය තම ජීවිතයට අදාළ කර ගැනීමට හැකිවන්නේ අපටද? අපේ ජීවිතයට බුද්ධ කියන ගුණය අදාළ කරගන්න පුළුවන් වෙන්නේ අප තුළ ඇති විවිධ හැකියාවන් අන් අය සමග හුවමාරු කර ගැනීමෙනි. අන්න අපිට තියෙන හැකියාවන් අනිත් අයත් එක්ක හුවමාරු කරගන්න පුළුවන්. ඒ හැකියාවෙන් අනිත් අයට උදව් කරන්න පුළුවන්. මෙම බුදුගුණයට අදාළ තුන්වන කරුණ මොකක්ද? අනුවන කමින් සත මුදා ගැනීම. අනුවන කමින් සත මුදා ගැනීම බුද්ධ කියන බුදුගුණයේ තුන්වෙනි අදහස. ඉහත සඳහන් බුදුගුණය ප්‍රකට කළ අවස්ථා තම පියාගේ ඉල්ලීම මත සෑම දිනකම උදෑසන පිබිද ස්නානය කර තෙත බරිත ඇඳුමින් සදිසා නමස්කාරය කළ තරුණයාට නිවැරදි සදිසා නමස්කාරය දේශනා කිරීම සිංහාල කියන ගෘහපතියාට. සිංහාලෝවාද සූත්‍රයේ තමයි සඳහන් වෙන්නේ. තමන්ගේ පියතුමා කියනවා සදිසා නමස්කාරය කරන්නට කියලා මරණාසන්න මොහොතේ. ඒ නිසා මොකද කරන්නේ? සිංහාල හැමදාම ගඟේ බැහැලා නාල ඇවිල්ලා තෙත රෙදි පිටින් උඩ දිසාව, යට දිසාව, උතුර, නැගෙනහිර, බටහිර, දකුණ මේ සියලුම දිසාවන් වලට නමස්කාර කරමින් ඉන්නවා. ඒ වෙලාවේදී බුදුරජාණන් වහන්සේ නිවැරදි අවබෝධය ඇති කරවන්නට යෙදුණා. පස්පව් දසකුසල් ආදී දුසිරිතෙහි යෙදී සිටිය අයට පන්සිල් දසකුසල් ආදී සුසිරිතෙහි නියැලීමට උපදෙස් ලබා දෙනවා උතුම් මූල උතුරා බුදුරජාණන් වහන්සේගේ බුද්ධ කියන බුදුගුණයට අනුව. භගවා බුදුගුණේ බෙදුයෙන් දහම් කඳ, භජනයේ කෙලෙන් ගුණකඳ, බග දහමින් සසඳ බැවින් භගවත් වී යමුනි සඳ. එහෙමයි බුදුගුණ අලංකාරය සඳහන් වෙන්නේ. මෙම කවියෙන් ප්‍රකාශ වන්නේ කරුණු තුනක් නිසා බුදුරජාණන් වහන්සේ භගවා ගුණේ යුක්ත වෙනවා කියලා. සියලු ධර්මයන් කොටස් ලෙස බෙදා දැක්වීම, බග උතුම් මිනිස් දහම් පැවතීම, බග ධර්මයෙන් යුක්ත වීම, සියලු ධර්මයන් කොටස් ලෙස බෙදා දැක්වීම, උතුම් මිනිස් දහම් පැවතීම, බග ධර්මයන්ගෙන් යුක්ත වීම කියන කරුණ නිසා තමයි බුදුරජාණන් වහන්සේ භගවා කියලා හඳුන්වනු ලබන්නේ. බුදුරජාණන් වහන්සේ භගවා යනුවෙන් හඳුන්වනු ලබන්නේ සියලු ධර්මයන් කුසල්, අකුසල්, පිං, පව්, සාර, අසාර ආදී වශයෙන් බෙදා දැක් වූ නිසාත්, සාමාන්‍ය මිනිස් ගුණවලට වඩා උසස් මට්ටමක වූ උතුම් මිනිස් දහම් ඇති නිසාත්, ඉසුරුමත් බව, කීර්තිය, සෝභා සම්පන්න බව ආදී බග ධර්මයන් ඇති නිසා තමයි බුදුරජාණන් වහන්සේ භගවා යනුවෙන් හඳුන්වන්නේ. භගවා ගුණයට අදාළව බුදුරජාණන් වහන්සේ නොසැලී වැඩ සිටි අවස්ථා, මාගන්ති බැමිණී මිනිසුන්ට අල්ලස් දීලා අපහාස කරපු අවස්ථාවේදී නොසැලී බුදුරජාණන් වහන්සේ වැඩ හිටියා. තීර්ථකයන් සුන්දරී පරිබ්‍රාජිකාව ඝාතනය කරලා නිදන් නින්දා අපහාස කරපු වෙලාවේදී බුදුරජාණන් වහන්සේ නොසැලී වැඩ හිටියා. චින්චා මානවිකාව
පදිංචි මාණිකාව බුදුරජාණන් වහන්සේට අපහාස කරන ලද අවස්ථාවේදීත් බුදුරජාණන් වහන්සේ නොසැලී වැඩ සිටියා. චින්චි මාණිකාව දහම්මැසු අය බුදුරජාණන් වහන්සේගේ දේශනේ නිම වූ සැනින් කරපු ප්‍රකාශ මොනවද? බුදුරජාණන් වහන්සේගේ උතුම් වූ සම්බුද්ධත්වයේ ගැන ප්‍රකාශ කරපු අවස්ථාව. ඔබ වහන්සේ විසින් යටිකුරු කළ බඳුනක් උඩුකුරු කොට තැබුවාසේ, වසාති බෝධයක් විවර කළාසේ, මංමුලා වූ අයෙකුට මඟ කියා දෙන්නාසේ, ඇස් ඇත්තෝ රූප දකිත්වායි අඳුරට පහනක් තැල්ලුවාසේ. ඒ විදිහට ප්‍රකාශ කරලා තියෙනවා බොහෝ සූත්‍ර දේශනාවල. බෝධිසත්වයන් වහන්සේ ලෙස සසර සැරිසරා කළ පින්කම් බලෙන් ලැබූ විශේෂ ශාරීරික ලක්ෂණ තමයි 33 මහා පුරුෂ ලක්ෂණ සහ 80ක් කුඩා ලක්ෂණ 80ක් අනුව්‍යංජන කියලා සඳහන් වෙන්නේ. 33 මහා පුරුෂ ලක්ෂණ 80ක් අනුව්‍යංජන. භගවා බුදු ගුණය තුලින් ශිෂ්‍ය ජීවිතයට ගත හැකි ආදර්ශ මොනවාද? විවිධ කැපකිරීම් කරමින් යමක් සාර්ථකව නිමවන තුරු වීරත්වයෙන් කටයුතු කිරීම, ලෝක ධර්මතා කවර ලෙසකින් පැවතුනත් ඒවාට නොපියව අභීතව මුහුණ දීමට ඇති හැකියාව, තමාගේ වාසනාව තමා විසින්ම මතු කරගත යුතු බව කියන ගුණාංග අපිට භගවා කියන බුදුගුණයෙන් ලබා ගන්නට පුළුවන් ආදර්ශ. හොඳයි, අපි ඒ කතා කළේ දහම් පාසල 8 ශ්‍රේණිය දෙවනි පාඩම බුදුගුණ හැඳින බුත් සරණ යා යුතු කියන පාඩම. පිරිවෙන දහම් පාසල අපේ YouTube නාලිකාවෙන් මේ සියලු සාකච්ඡාවන් ඔබ වෙත ඉදිරිපත් කරන්නේ. අපගේ නාලිකාව සමග සම්බන්ධ වෙන්න තුන්වෙනි පාඩම ඉතාමත් ඉක්මනින් අපි ඔබට මේ ආකාරයෙන්ම පැහැදිලි කොට තේරුම් කර දීමට කල්පනා කරනවා, බලාපොරොත්තුෙන් සිටිනවා. තෙරුවන් සරණයි.